ඉතිං සිංහරාජය යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතිං ලස්සන සිංහරාජයේ සුන්දරත්වය දකින්න ඉතිං අපේ ලක්ෂිරි අයියා ඉතාලි ඉඳන් ලංකාවට ආපු වෙලාවේ ඉතිං කතා කරන්නේ පොඩ්ඩක් ලැජ්ජයි. ලක්ෂිරි අයියා අලුව දෙන්නෙක් එක්ක අද උදේ අපේ ගෙදරට ඇවිල්ලා මමයි මගේ ලහිරු ඉදාගෙන සිංහරාජයට යන්න පිටත් වෙලා තියෙන්නේ. මේ වෙනකොට අපි ඉන්නේ ලස්සන උඩවලවේ. ඉතින් උඩවලවේ සුන්දරත්වය පොඩ්ඩක් ඉඳලා අපි පිටත් වෙනවා. රක්මාන හරහා තමයි අපි යන්න බලාපොරොත්තු වෙන්නේ සිංහරාජයට. ඉතින් ලොකු වැස්සත් එක්ක තමයි අරගෙන යන්න වෙන්නේ. ඉතින් බලන්න මාර වියු එකක් තියෙන්නේ උතින් උඩවලව මේ වෙලාවේ. ගොඩක් ස්තුතියි ලක්ෂිරි අයියා. ඉතින් ඉතාලියේ ඉඳලා ඇවිල්ලා මාවත් බලන්න ඇවිල්ලා අපිවත් එක්කගෙන ලස්සන සිංහරාජයේ සුන්දරත්වය විඳින්න මේ ගමනට අපිවත් සම්බන්ධ කරගෙන. ඉතින් කහවත්ත පැත්ත, රත්නපුරේ පැත්ත හොඳටම වැස්ස. ඉතින් ඒ වැස්ස බලබලා තමයි අපි මේ සිංහරාජයේ ට්‍රිප් එක පටන් ගන්නෙ. මේ අය මොකද මොකද බපුලෝ කිරච්චන ඉංග්‍රීසි ඉතින් කියන්නේ මෑනේ. නෑ නෑ, කිරිහරක් ගන්නව නේද? ඔවුන්ට වඩා ලොකු කිරිහක් හරක් නෙමෙයිද? කිරි දැක්කමයිනේ. මම අපි දැකලා නෑ මීට කලින්. ආහමයි. ඔව්. කිරිහරක් නෙමෙයිද ඔය? කිරිහක් තමයි. මේ කිරිහරක් නේද? එතන බපුලෝ කියන්නේ මොකුද? ඒ කිරිහරද? ඒ කිරිහරක්. එතන මුම් මේ බපුලෝල. එහෙම. එතන නෙමෙයි මීයක් අපේ ගම් මොලේ මීයක් එන්නේ මොකුත් එන පොඩිනේ. ජෝඩිනේ පොඩි පැටව පොඩි මේ අපිට එන එන පෙලිගම මෙච්චර මේ ලොකු උන් කොහමද කියලා අපි බෞරු වර්ගයර හරක් ඈ වර්ගෙ ඉන්නෝනේ එහෙමද ආයාවයකට ඉන්නේ මෝරු මේ අපි ආපහු ආරෝගණ ආවේ මේ දැක අහන්න මේ ආවේ මොකද කියලා මේ අපි හිතුව මේ අපිට කිරියට්ටි ගත්තා හා අපි හිතේ මේ හරියයි එහෙනම් යන්න ගොඩක් ඉස්සර දෙවිඩයි අපිට තව එක සහයෝග දුන්නට වලක් කිසුන්
මේ කොහෙදම ඉන්නේ? පල්ලි වැද්දනේ. පල්ලි වැද්ද. නෑ හම්බවුල. මසිම්බුල්ලනේ. ඔව් මසිම්බුල්ල රක්වාන පාර මේක. මසිම්බුල්ල. මසිම්බුල්ල. මසිම්බුල්ල පාර. මේ පාරේ යනකොට රක්වාන රක්වාන හම්බ වෙනවා. රක්වානේ. රක්වානේ පොතුපිටිය පාරේ. රක්වානේ පොතුපිටිය පාරේනේ. කෙලින්ම පොතුපිටිය පාරේ. රක්වාන පැත්තෙන් යන්නනේ. ඔව්. කොහෙන් වාරවන්ද යන්නේ පොතුපිටිය පාරේ කෙලින්ම ගියන් පස්සේ වැද්දක ලම්බන. වැද්දකලින් කෙලින්ම ඇතුළට දින කුඩෝ පාර. කුඩෝ පාරේ ගියාම තින්නගන්න. පොතුපිටියේ ඉඳලා කොහොමද කිලෝමීටර් 12ක් අති වැදගත් මේ දිනවල 12ක් වගේ නේ. සිංහරාජ හම්බියට. පාරවුල් නෑ පාරවුල් දැන් කාබට්ටි එකේ මෑන්ති. දිගරම ඒ කියන්නේ මේ පැත්තේ යනවා නම් දිගරම කාබට්ටි. මම හිතේ සූර්යකාන්ත පැත්තේ. තා ෆිල්ම් වල 40ක් ගෑනන් ගලේම සිංහරාජ හම්බිය. සිංහරාජ හම්බිය නේ. අපි පොතුපිටි ඒ කිට්ටු පාරවුලක් නෑ. නෑ පාරවුල් නෑ. අපි යනවා එහෙනම්. අපිත් එපතරම යන්නේ. හරි. අපි පොතුපිටි යන්නේ. මේ වැස්ස ඉදර නතර උනේ. හරි. හරි. Thank you. අපිරුණ අපලේ. ඉතින් ගොඩක වෙලින් මස්සිඹුල පාරනේ මස්සිඹුලනේ මස්සිඹුල පාරේ ඇතුළට දාලා මේ යන ගමන් ඉතින් අපි මේ මෙතන සහෝදරයෝ දෙන්නෙක් හිටියා ඒගොල්ලොන්ගෙන් අහගෙන තමයි යන්නේ මේ පාරේ මොනවා හරි ගැටලුවක් තියෙනවද පස් කඩන වැටලේ වගේ ගැටලු තියෙනවා සමහර වෙලාවට ඒක නිසා ඉතින් අපි දැන් මේ පාරෙන් ඇතුළට දාලා රක්වානට ගිහිල්ලා රක්වානෙන් ආයි නැවත ඔයගොල්ලොත් එක්ක කතා කරමු නම්බරය මම ගියා මහා පත විශාල ලොරියක් එන්න. ආ මාළුනේ මාළු තරයි නෝ. දැන් ගන්න අයියේ පස්සට පොඩ්ඩක් ඔබත් බලන්න. හරි මේ හරි. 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 මේ රිවර්ස් කරලාදී මම අරගෙන උඹේ වැඩ කරනවා නේ බා. මොකද්ද? මේ පිටිපස්සේ වයිපරේ. ඉතින් මම රක්වාණෙන් උඩට දාලා වැද්දාගල පැත්තට යනකොට පාර පොඩ්ඩක් පටුයි. ඒක නිසා පරිස්සමෙන් ඩ්‍රයිවින් කරන්න ඕන. අනික ඕගොල්ලොන්ට Google Map එකෙන් එන්නට හැකියාවක් නැහැ. කිසිම වෙලාවක සමහර තැන්වල කවරේජ් එක නැතුව යනවා නිසා Map එකෙන් එන්න බෑ. ඉතින් අපි තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා කියන්නම් අපි ආපු පාර ඕගොල්ලොන්ට. රක්වාණෙන් උඩට දාලා මේ පඳුකරේ උඩට යන ගමන් ඇස්ලේ
හරි මම නම් පයින්. ගොඩක වෙලින් හරවලා රක්වාන පාරේ ඇතුළට ඇවිල්ලා රක්වාන හන්දියෙනුත් අපි ආවා වැද්දාගල කියන පාරේ. මේ කඳුකරේ හැමතැනටම කවරේජ් එක නැහැ, ඒක නිසා මැප් එකෙන් එනවා නම් ඒක අවදානම්. ඉතින් ඒක නිසා පාර දැනගෙන එන්න ඉතින් මගින් අහහා තමයි අපි කලවාන එන්ට්‍රස් එකෙන් සිංහරාජට ඇතුල් වෙන්න බලාපොරොත්තු වෙන්නේ කඳුකරේ උඩට යන ගමන්. ඉතින් බලන්න මාර view එකක් තියෙන්නේ. ඉතින් පොද වැස්සත් එක්ක මේ ඇතින් පේන්නේ සිංහරාජේ මහා කඳු පන්තිය. ඔබට පේන ඇති පුදුමාකාර ලස්සනක් තියෙන ඉතින් මේ තේ වතු ආයවල් මැදින්. ඉතින් හරි ලස්සනයි. මේ මොකද දියල්ලක් නේ? දියල්ලක් නෙමෙයි, හරේ වහින සද්ද අර දෝනාවෙන් එන සද්ද නේද? නෑ ඔව් අපි යමු. නෑ අයියේ තව පොඩ්ඩක් ඉතල යමු. තව පොඩ්ඩක් තෙමෙන්නේ ආසාවට. පාට ගන්නකොට හරි තෙමෙන් පාට ගන්න. ඔව් පාට ගන්න. බලන්න මේ කූඩල් ඉල්ලාද. අපිට මාමේ හරියට කියන්නකෝ මේ ගොඩක වෙල ඉඳලා එන පාර සිංහරාජයට යන්න රක්වාන. ඔව් ඊගවට රඹුක. රඹුක ඔව් ගෝපියල් හමුනවා, රඹුක හම්බ වෙනවා, කස්ලාන, පොදු පිටිය, වැද්දගල, කුඩව. දෙකෙන් තව කිලෝමීටර් මෙතන ඉඳලා කිලෝමීටර් 12ක් විතර නේ. කිලෝමීටර් 25ක් වගේ කලවාන්ටම. කලවාන්ටම ඒකෙන් තව පැයක් වගේ යනවා අපිට නේ. පැයක් යන්නේ කුඩෝට යන්න නම් ඇයි විනාඩි විනාඩි 40ක් උඩරේ කුඩෝට මේ කුඩෝට යන්න. පාරුන්දයි නේ අපට වල තියෙන. හරි එහෙනම් දැන් අපි ඉන්නේ පොතු පිටියට කිලෝමීටර් 2ක් විතර දුරින්. ඉතින් අපි එතන ඉඳලත් ඔයගොල්ලන්ට මේ එන පාර තවත් ඉස්සරහට ඇතුව කියන්නම්. ඉස්සරහට යන ගමන් ඉතින් වැද්දාගල හරියට ගිහිල්ලා නැවත ඔයගොල්ලොත් එක සම්බන්ධ වෙන්න. අපි පිටත් වෙමු ලස්සරේ නේ. අයිය අපි යනවා. හරි එහෙනම් මාමේ. හරි හරි කී දෙන්න. තව යන්න. එන්න උඹයි තමයි ඉදින්න කියලා. දොර ලොක් කළා බ්‍රෝ. යයියා. හරි එහෙනම් කිතුල් හකුරුද? බෝතලයක් කීය දැක්කේ? බෝතලේ 1200යි කිතුල් පැණි. හොඳ ඒවද කවලම් කළාද? කොහමද හොඳ ඒවා බලාගන්නේ අපි? මේ හරියට කියන්නේ කොහොමද දැක්කේ? ගම්පල වලට. කොහෙද? ගම්පල වලකද? ආ වැද්දාගලට කොච්චර දුරයිද? තව කිලෝමීටර් 7ක් විතර. කිලෝමීටර් 7ක් විතර. අයියේ 10 තියෙනවා. අයියා සිංහරාජයට සිංහරාජයට මෙහෙට. හරි. සිංහරාජයට? කලවාන පැත්තෙන්. හරි thank you.
ඉතින් මේ වැද්දාගල හන්දිය ඔයගොල්ලෝ පේනවා ලෝක උරුම සිංහරාජ වනාන්තරයට කියලා මෙතනින් බෝඩ් එකක් දාලා තියෙනවා. ඉතින් මේ පැත්තෙන් වැද්දාගල හන්දිය කියන්නේ මෙතන. ඉතින් මෙතනින් අපි ඉස්සරහට යන ගම අපි යන මේ ගෙස්ට් එකට තව කිලෝමීටර් 6යි තියෙන්නේ. අයිබන් මාමේ මාමේ කිතුල් පිහියකුත් කරේ. ඔයා තමයි හොයන්නේ අපි. ඇයි කිතුල්රා බොන්න? කිතුල් පිහියන්නේ. එහෙනම් මොකද්ද? අරස්සක පිහිය. කිතුල් වඳින එක නෙවෙයිද? කොහෙටද යන්නේ? අපි මෙතන ගෙස්ට් එකක් තියෙන්නේ. ඔව්. ඒකට යන්නේ. ආ. අපිට කිතුරුරා බොන්න බැරි වේද? කිතුරුරා මේ වෙලාවට හොයන්න එහෙම නැහැ. හෙට? ඒක දන්න කාගේ හරි අහලා බලන්න මම කපණෙක් ඉන්නේ. හා මල් කපන කට්ටිය ඉන්නවා මේ හරි. කීප දෙනෙක් ඉන්නවා. හා. පැණි නැද්ද ගන්න? සපුරු ගණන්ම නම් අපිට යද්දි ගෙනියන්න තැන් එහෙම නැද්ද මේ හරි. පොඩ්ඩ අහලා බලන්නම්. හා හොඳයි. මේ නතර වෙන්නද යන්නේ? ඔව් නතර වෙන්නේ. අද රෑ ඉන්නවා අපි. සිටන පොඩ්ඩක් කියන්න. අපි මේ ගෙස්ට් එකේ ඉන්නවා. යන්නේ අපේ ගෙදර තමයි යන්නේ. හා හා සම්පත් ඔය පුතාද? ඔව්. හා හා එන්නකෝ එන්නකෝ. සම්පත් යනවා ගොඩක් යනවා නේද? තව දුරයිද? තව පොඩි දුරයි තියෙන්නේ. මේ කොන්ක්‍රීට් එක අවසන් වෙලා පොඩි පාර තියෙනවා නිකන්. හා. ඒ පාර යනකොට හා. හරි හරි. අපිදියා. හරි. ලොකෝ ඔලියලා තියෙනවා අන්න එතන. එක පාර ගහේ මේක. ඔව් මෙහෙන් අල්ලගන්න මේ. මේ වැත්ත උසයි. ආද. තාත සම්මුණා. සම්මුණා? ඕන තාත උදේ. හරි යන්න ගන්න මොකද ඉන්න පාර. මැද වදින හොඳේ දෙපැත්තේ රෝද පාර තියෙන මැද උසයි. ඔව් ඒක තමයි ප්‍රශ්නේ. නෑ වදින්න නෑ. මොකද
ඒ සජිය වගේ මම බය නෑ. ගන්න ඒ ගන්න ගන්න හරි අමිනයි. දැන්න අවුලන්න නෑනේ. දැන් කුඩලු 100ක් විතර එල්ලිලා ඇතියන්. නියමයිනේ ලයිට් එක දාන්න. එහෙනම් අපි දැන් තැනට ඇවිල්ලා තියෙන්නේ ඉතින්නේ සම්පත් මල්ලි මේ කොහෙද අපි මේ ඉන්නේ? හරියට මෙහෙට කියන්නේ ඇවිල්ලා මෙහෙ පිටකැලේ. පිටකැලේනේ. පිටකැලේ කියන්නේ සිංහරාජේ මායිමේ තියෙන්නේ. සිංහරාජේ මායිමේ මේ පේන දුර ඉන්නේ. ඔව් මීටර 50ක් වෙන්න ගම රශ්ිතය. මෙතන මේ ඇල්ල මොකද්ද? දූලියල්ල. දූලියල්ල. දූලියල්ලට මීටර 50ක් වගේනේ. මීටර 500ක් වගේ. ඉතින් අපි සම්පත් මල්ලිගේ මේ ප්ලේස් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙයා තමයි අපි ඔය ගෙඩුවේ මෙහෙට. ඉතින් ඔව් අපි මේ කතා කරමු තව ටිකක්. මම ආව විතරයි තෙබීගෙට මේ ලයිට් බ්‍රෝ. ලයිට් එක දාලා ඒක ලයිට් එක දැම්මම ගමන්. ඔව් ඉතින් ගුඩ් මෝනිං සිංහරාජේ දෙවනි දවසේ යන්නේ. ඉතින් අදත් මහ වැස්ස තමයි. ඉතින් එළියටවත් බහින්න බැරි ගන්නට වහිනෝ මේ බලන්නකෝ. ඉතින් ටිකක් දවල් වෙනකොට කොහොම වේද දන්නේ නැහැ. ඉතින් ඊයේ රෑ ඉඳලම අපි ආපු වෙලාවේ ඉඳලා තාම එකම දිගට වැස්ස. අපිට මේ ළඟ තියෙන ඇල්ලක් තියෙනවා, ඒක බලන්න යන්න කියලා හිතාගෙන ඉන්නේ. ඉතින් වැස්සත් එක්ක මුකුත් කරගන්න බැරි වෙයි. ඉතින් සෙරෙන්ඩිප් හවුස් එකට වෙලා ඉන්න ගමන් අපි රංජය ගුඩ් මෝනින්. ආ මෝනින් මෝනින්. මේ මොකද්ද මාගේ ගඟ? පිටකැලේ ගඟ කියලා කියන්නේ. පිටකැලේ ගඟ. අලු ගඟට වැටෙන. ආ මේ. බීත් බීත් ගොළු බෙල්ලනේ. බීත් ගොළු බෙල්ල කියන්නේ මේ මොකටද මාමේ? ඕක නේ. එහෙනම් ඕක පොඩි එක. මේ බේත් ගොළු බෙල්ල නෙවෙයි නේ? නෑ නෑ උන්. ඔගේ පිරෙනවා. එහෙම නෙමෙයි. එහෙනම් අඩුව. ආ මේන් පිරිගෙන. ආ. ඉන්නේ ඔම අල ගන්න මට පිරි එක ගන්න. අල ඉඩකට බොන්න මොකද්ද ලෙඩේ? වලිත් ඇදුවට ඇදුවට. වලිත් කාර මොකට හරි බොන්න. ඒ ඔය අර අරඹල්ලනේ පොඩි ගොළු බෙල්ලක් කිව්වා. හ්ම්.
මොනවද දෙන්නේ? වතුර. වතුර නේ. ඔක තමයි බොන්නේ හොම. කට දාන. මේ බොනවද? ඔව්. මොකටද බොන්නේ? ගස්පල් වෙන්නම් එහෙම දෙනවා මිනිස්සුන්ට. මොනවටද? ගහකින් එහෙම ඇනලා. ඔව්. ස්පිරාල ගෙන එනවා ගොළු වෙල්ලාගේ මේවා දෙනවා. පිටතර දෙනවා. සාම්ප්‍රදායික වෙද? සිංහල වෙදකම්. ආ මේ වතුරේක බොනෝ. ඔව්. ගහින් වැටුණු කෙනාට? ඔව්. විතරයි. විත ඈ? විතරයි. විතරයි. මේ මේකෙන් වීල බල මොකද බලාපොරොත්තු වෙන්නේ ගහින් වැටුණු කෙනාගේ අස්ති? ඔව් ඒ නෑ නෑ පපුව අසර උස්ම ගැනීමේ පාසුවක් කියන එක දෙන්න පිටමේ දෙන්න දේශීය වෙදකමේ තියෙනනේ ආ බෙහෙත් ගොළු බෙල්ලා කියන්නේ මෙයාටනේ ආ ඒකනේ මෙයා හරි පරිස්සමට අපි මෙයා තියමු එහෙනම් විවිධ කියන්නේ ඔව් නෑ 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 අනිත් පැතරක් ආ යා යා මයි මයා ගත්ත ඩිග් ගාල වතුර ඉතින් බලන්න මේ බලන්න ඉතින් මේ එන වතුර පාරවල් මාර වතුර පිරිසුදු ඉතින් සිංහ රාජේ වතුර ටිකක් බොන්න වාසනාව පිං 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 කරන්න ඕන නේද පිං කරන්න ඕන වතුර ටිකක් බොන්න ආ මේකේ කොස්ද මේ බලන්නකෝ ඉතින් හැදිලා හැදිලා මේ හැම ගහේ අත්තකම කොස් පිරිලා ඉතින් හරි පින්වන්තයි දැක්කට පස්සේ මේ බලන්න ඉතින් බිම වැටිලා ඉදිලා වැලගෙඩි පර වෙලා යනවා ඉතින් මේ හැම තැනම අපේ මාමේ මාමේ අපේ මාමේ මේ මොනවද මේ මොනවද බරකොක්කු කියනවා ඈ බරකොක්කු කියනවා පාත්‍රකොක්කු කියනවා පාත්‍රකොක්කු මේ මොනවටද ගන්නෙ ඔව් වෑංජනෙට හොඳයි වෑංජනෙට හා ධනිසමාරුවට එහෙම හා ධනිසමාරුවට එන්නේ කියන්නේ අපේ කිචිනකයි හා මේ මේ ඒවද නෑනේ ඔව් මේවද හා පාත්‍රකොක්කුනේ හිරිලා හා මේක මේ කොලේ හැදිලා නේ ගහ හැදිලා මේකේ කොලේ හිරෙනවා මේ මේ සයිස් විදිහටම හිරෙනවා ඒව තමයි මේ තියෙන්නේ හිරිලා හා පාත්‍රකොකු ඔව් මේක පාත්‍රකොකු ඇදිගෙන එන උට හා තියෙනවා ධන ධනහිස් වල අමාරු වලට හොඳයි හොඳයි කියනවා නේ දේශීය ඖෂධය වගේ නම් හා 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 ඉතින් බලන්න මේ සිංහරාජේ නැති දෙයක් නැති තරම් ඉතින් විවිධ ශාක වර්ග විවිධ කුරුළු වර්ග ඉතින් අපිට සිංහරාජර යන්න හැකියාවක් තාම ලැබුණ නැහැ ඉතින් මේ සිංහරාජේ අවට තියෙන ඉතින් මේ පිටකැලේ කියන ලස්සන ගමේ ඇවිදින ගමන් මේ තමයි මේ ඔය ගස් වලන් වර්ග ටික අඳුර ගන්න ටික ටික ඉතින් මා හරි පුදුමාකාරයි ඉතින් ලංකාව කියන්නේ හරි පින්වන්ත රටක් කියලා හිතෙනවා මේවා දැකිද්දී ගංකදුරුද මොනවද මාමේ මේ ගහ දිවි දිවි කදුරු දිවි කදුරු නේ ඔල්ලෙන් ගහ කන්න හදන්නේ කිදියා කඩාගෙන කන්න බෑ ඕවා ඔව් මොකද මැරෙයි බං කඩන්න ගෙඩියක් කඩන්න ගෙඩිය පුඩින් ගහපන් පුඩින් ගහපන් මට ගහපන් කොයි කොලෙන් අයියෝ අයියෝ තුනක්ම කැටි මොනවද අපේ මාමේ මේ දිවි කදුරු මේ මොනවටද ගන්නෙ වා බෙහෙත් වලට ගන්නවා නේ බෙහෙත් වලට ගන්නවා බෙහෙත් වලට බෙහෙත් ජාතිය වලට ගන්නවා මේවා හම්බන්තොට මීගමු හලාවත වෙන්නපු කොළඹ ඕවා නෑ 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 අපි දැකලා මම මේ දැක්කමයි මේ සිංහරාජේ අවට තියෙනවා නේ අපේ තියෙන මේ මිසද විසයිද වසද නෑනේ නෑ මේ ගහ මොකද්ද මාමේ? මේක හල් ගහක්. හල් ගහක්. ඔව් මේක මේ සෙලිජ්ජට දාන්න තමයි පොතු ගලවලා තියෙන්නේ. මේ පොතු ගලවලා තියෙන තෙලිජ්ජ වලට? තෙලිජ්ජ වලට දාන්න රා වෙනවට. හා හා. මේ මුලින්ම මේ කැට කැට හැදිලා තියෙන මේ හල් දුම්මල නේ. හා හා. මහ විශාල ගහක් නේ. දුම් අල්ලන්න දාන්නේ. මෙයා මේ සාමාන්‍ය මෙහෙ බෙහෙත් වලට ගන්න අර ඔලුවක් පැලුන එකපාරට මේ නිකන් සීරිම් පැලුම් වලට. ඔව්. මේවා හොඳට පිටුවෙන්න කොටලා මේ පොල්සේ පොඩ්ඩක් අවලං කරලා ගන්න. ඊට පස්සේ ඒක ගැලවෙන්නේ තුවාලේ සනිපෙල. මම මේ ළඟලි මෙයාල ඒව තමයි දැම්මේ. එහෙමද? මේ ඇයින වැල්කොහිල්. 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 මේක බඩට හර්ස සමාරුට මේ මේ දල්ල දලුක් මෙයා කරලා නුඹි සදලා කරනවා. වැල්කොහිල්. වැල්කොහිල්. හර්ස සමාරු වලට. ඒක වැලක් තියෙන්නේ නේ. ඔව්. ගස් වලට අල්ල ගන්නවා. මේ දල්ල තමයි ගන්නෙ දල්ල මේ. දල්ල මේ තියෙන්නේ මේ දල්ල තමයි ගන්නෙ මේ. මං කාලා තියෙනවා මට අමාරුට මේ තියෙන්නේ. හා හා. මේක තමයි ඒ බඩේ අමාරුට කන දල්ල මේ මොන මිස්සකර කන්නේ වැල් කොහිල ඔව් මේවා කෑව කට කසන දල්ල විතරයි කන්නේ නේ මේක නේ ඔව් මාළුවක් කෑගෙන පරිපූර්ණ දල්ල විය ඉතින් මෙතනින් තමයි පල්ලෙහාට ඌලියන් වල යන්න තියෙන්නේ
දුහවිල්ල සුන්දරත්වය දුහවිල්ලකින්වත් කිලිටි විය යුතු නැත. උසස් මනසකින් යුතු ඔබ රට සම්බන්ධ නොවන බව, ඊට සම්බන්ධ නොවන බව අප විශ්වාසය. ලෝක උරුමයක් වන සිංහරාජේ අභියසින් ගලා බහින පිටගැලේ කියන සුන්දර ගම්මානෙ මැදි ගලා බහින දුහුවිල්ල කියන ලස්සන ඇල්ල තමයි මේ බලන්න ඉතින්. පුදුමාකාර ලස්සනයි. ආපියන් බැහැලයන් ජොයි ඉතින් මේ දුහුවිල්ල ඇල්ල නරඹන්නකොට හරි පරිස්සමට ගල්වලට අඩිය තියලා යන්න මාර විදියට ලිස්සනවා. මේ බලන්න මොනවද මාමේ? හොරයි. ඈ හොර හොරගස්වල. හා හොර හොරගස්වල. ඔව්. මේක මොකද්ද මේ මලද? ගෙඩි. ගෙඩි. හා හා හා. මේවත් බෙහෙත් බෙහෙත්වලට ගන්න නැහැ. බෙහෙත්වලට ගන්න නැහැ. මේ යම් ලස්සනයි. ඉතින් බලන්න
ඉන්න ගෙඩිය විතර පේන්නේ. මේති දූවිල් ඇල්ල ගාවට ඇවිල්ලා මේ ඉතුරා පොඩ්ඩක් පොඩ්ඩ ඔබට අවස්ථාව කවදාහරි ලැබෙන්න ඕනේ. මේ වගේ ලස්සන තැන් ඔබට පෙන්වන්නේ මේ ස්ථානවල ඇවිල්ලා මේ ස්ථානවල තියෙන සුන්දරත්වය විනාශ කරලා දාන්න එපා කවදාවත්. ඉතින් පොලිතින් දාලා ඉතින් බලන්න කිසිම පොලිතින් කවරයක්වත් නැතුව පුදුමාකාර ලස්සනට මේ ස්ථානය පරිස්සම් වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝගේ වගකීමක් තියෙනවා. ඉතින් විතර මේ වගේ තැන්වලට ආවට පස්සේ මේ තැන්වල විනාශ කරන්න නැතුව මේ තැන්වල තියෙන සෝමා සෞන්දර්යයට කිසිම චූටිව හානියක්වත් නොවන විදිහට ඔයගොල්ලෝ මේ තැන්වල සුන්දරත්වයේ විඳලා යන්න වගකීම වගමලා ගන්න කියලා ඔබෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඉතින් බලන්න පුදුමාකාර ලස්සනයි. ගැඹුරයිනේ බා. Thank you.
සිංහරාජයට නැවතත් වැස්ස පටන් ගත්තා. බලන්නකො මහා වැස්ස මේ. එහෙම සුන්දරත්වයක් ගන්න බෑනේ ගමේ. මොනාද හිතන්නේ? අපේ දෙන්නේ කොල්ලගේ මොකද්ද මේ සෙරන්ඩිපවුස්. සෙරන්ඩිපවුස් එකේ අයිතිකාරුත් එක්ක අයිතිකාරුත් අපිත් එක්ක ඇයි මේ දෙවිදෙම මේ සුන්දරත්වෙ විඳිනවා? ඔයද ඉන්නේ? අපි ඉන්නේ සිංහරාජ ඇල්ලේ ඉන්නේ. ඉන්නේ. මෙහෙම එකක් රජින්නදී මෙහෙම එකක් අපි ජීවිතේ මෙහෙම ලැබුවා තමයි. First time. ඉතින් ජයවේවා. හරි එහෙනම් මේ සම්පත් මල්ලිගේ මේ ඉතින් මේ සම්පත් මල්ලිගේ සෙරෙන්ඩිප් හවුස් එකෙන් අපි පිටත් වෙන්න හදන්නේ. ඉතින් දවල් 12ට විතර ඉතින් අපි තව අද යන්න බලාපොරොත්තු වෙන තනමල්ල පැත්තට. ඉතින් ඒක නිසා අපි පිටත් වෙන්න හදන්නේ. අපි මේ දූවිලි ඇල්ලෙන් ලස්සන නෑවා. ඉතින් ගොඩාක් විනෝද වුණා. වැස්සත් අපිට ගොඩක් බාධ වුණා. ඉතින් සිංහරාජ කියන්නේ ගොඩාක් ඉතින් වැස්ස තියෙන පළාතක් නිසා ඒවටත් මුහුණ දෙන්න බලාගෙන ඉතින් අපි මේ කිතුල් පැණිත් ගත්තා. ඉතින් සම්පත් මල්ලි ගොඩක් මහන්සිලා මේ ගෙවල් කිට්ටුවෙන් කිතුල් පැණිත් හොයලා දුන්න මේ අවස්ථාවේ. ඉතින් ඕගොල්ලොන්ටත් මේ සෙරෙන්ඩිප් හවුස් එකට එනවා නම් එන්න අවස්ථාව තියෙනවා. ඉතින් සම්පත් මල්ලිව සම්බන්ධ කරගෙන ස්තුතියි අපිට දැක්වූ සහයෝගයට. ඉතින් අපි වෙනුවෙන් ඊයේ ඉඳලම කෑම් බීමත් දුන්නා. කෑමත් රසවත් ගොඩක්. ඉතින් අපි ගොඩක් සතුටින් මේ රංජයයි අපි එහෙනම් පිටත් වෙමුනේ. මේ එහෙනම් අපි සමුගන්නම් හැමෝටම බුස්සරණයි ඩේපිහිටයි. එහෙනම් අපි සමුගන්නවා.